මේක තමයි ලේසිම ස්ටයිල් එක. ලේස් එක අරගෙන ඉස්සෙල්ලාම මෙතන මේකෙන් දැම්ම, රයිට්. ඊට පස්සේ ඒ අතම තියෙන්න මේ විදිහට ඒ පොට වගේ එක මාරු වෙන්නේ නැති වෙන්න මේ පැත්තෙනුත් දාලා මේ හෝල් එකෙන් දාලා ඊපස්සේ මෙහෙම උඩට අදිනවා, රයිට්. මෙහෙම උඩට අදිනවා. ඇදලා, රයිට්. මෙහෙම මෙන්න මේ දෙකෙලවරවල් දෙක සමාන වෙන්න ඕනේ සම්පූර්ණ ඉස්සුවාම මේ විදිහට. ඕකේ. එහෙම බැලන්ස් කරගත්තට පස්සේ මුලින්ම කරන්න ඕනේ, රයිට්, මේක යටින් මෙහෙම ගෙනල්ලා මෙතන උඩින් පළවෙනි සිදුරෙන් ගන්න. හරිද? අරගෙන මෙහෙම ගත්තා. ඕකේ. ඊළඟට අනිත් පටිය අරගෙන මෙහෙම අනිත් පැත්තෙන් උඩින් දානවා. රයිට්. මේක මේ ලේස් එක ඇඹරෙන්නේ නැති වෙන්න පොඩ්ඩක් ඔයා පිළිවෙලට හදා ගන්න ඕන, නැත්නම් පොඩි අපිළිවෙල ගතියක් එනවා. මේ විදිහට ආය මේක මෙහෙම ගේනවා. අනෙක් සිදුරට ක්‍රොස් කරනවා මෙහෙම. හරි. ඊට පස්සේ අනිත් ලේස් එක මෙහෙම ගේනවා. මේ විදිහට දිගටම එහෙම ක්‍රොස් කර කර අරගෙන එන්න ඕනේ. රයිට්. එහෙම දිගටම ඔය විදිහට ක්‍රොස් කර කර ගේන්න. ගෙනල්ලා මෙන්න මෙහෙම අන්තිමට ගෙනල්ලා මෙන්න මෙහෙම අන්තිම සිදුරු දෙක ඉතුරු වෙන තැනදී තමයි පොඩි ගේමක් තියෙන්නේ. රයිට්. ඒකෙදි කරන්න ඕනේ මේ සයිඩ් එකේ එක ගත්තා, අර කලින් වගේම උඩින් මෙහෙම අනික් සයිඩ් එකේ අන්තිම සිදුර උඩින් ඔහම දානවා. දාලා එක පැත්තකින් තියෙනවා. ඊට පස්සේ ඒ සයිඩ් එකේ එකත් ඒ විදිහටම ක්‍රොස් කරලා ගෙනල්ලා ඔහම තියලා ඔහම දාලා, රයිට්. ඊට පස්සේ තියෙන මේ ගැට ගහන තැන සිදුරු දෙක. මේ තියෙන්නේ මෙන්න මේ ගැට ගහන සිදුරු දෙක. ඒකෙදි කරන්න ඕනේ මේක උඩින් කෙලින්ම මේකට දාන්න නෑ, අනෙක් සයිඩ් එකට දාන්න නෑ, රයිට්. මෙහෙම උඩින්ම අරගෙන මේ පැත්තට මෙහෙම දාන්නේ නෑ, උඩින්ම අරගෙන මේ පැත්තට දාන්නේ නෑ. ඒ වෙනුවට ඒකේ ඒ පැත් සයිඩ් එකේ යටින්ම අරන් මේ ගැට ගහන සයිඩ් එකෙන් එළියට දානවා, රයිට්. ඊට පස්සේ අනෙක් සයිඩ් එක මේක ඒකත් අර යටින් අරගෙන මේ විදිහට දානවා. මේ දෙක යටින් මේ තියෙන ප්‍රධාන සිදුරු දෙක යටින් ලේස් දෙක දාගත්තොත් තමයි ඔයාට ෂූ එක ටිකක් කකුලට ෆිට් වෙන්න තදට ගැට ගහලා, රයිට්, ඔයාට කකුලට ෆිට් වෙන්න හොඳට ගැටයක් දාලා දාගන්න පුළුවන් වෙන්නේ.